අයිබෝන් මංචාරක TTD Knowledge වලින් මම වීඩියෝ එකකින් හම්බෙන්නේ මාස 8කින් විතර. මාස 8ක් යනකම් මගේ රාවණ ශිෂ්ටාචාරය ගැන වීඩියෝවත් ලෝක ඉතිහාසය ගැන වීඩියෝවත් මුකුත්ම දාන්න බැරි වුණා. ඒකට හේතුව තමයි මම TTD Vlogs කියලා වෙනම travel channel එකක් පටන් ගත්තා. ඒකත් එක්ක චුට්ටක් බිසි වෙලා හිටියේ. ඒකෙත් මේ TTD Knowledge එකට සම්බන්ධ රාවණ ශිෂ්ටාචාරය ගැන තියෙන තැන් වලටත් යනවා. ඒක වෙනම කතාවක්. කොහොම හරි ගොඩ දෙනෙක් කිව්වා මේ TTD Knowledge එකට වීඩියෝ දාන එක නවත්තන්න එපා කියලා. ගොඩක් කමෙන්ට්ස් ඇවිල්ලා තිබ්බා අයි නතර කරලා තියෙන්නේ ඇයි දාන්නේ නැත්තේ කියලා. ඉතින් අලුත් වීඩියෝ සෙටප් එකක් එක්ක මම අලුත් වීඩියෝ සීරීස් එකක් ගේන්න හිතුණා. ගොඩ දෙනෙක් දාලා තිබ්බා රාවණ ශිෂ්ටාචාරය ගැන තව දැනුවත් කරන්න කියලා යාළුවා. ඉතින් මම හිතුවා රාවණ ශිෂ්ටාචාරය ගැන අලුත්ම වීඩියෝ සීරීස් එකක් අරන් එන්න රාවණ රජතුමාගේ උපතේ ඉඳන් එයාගේ මරණය දක්වාම සිද්ධ වුණු සියලුම දේවල්. මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක විදිහට මම දාන්න හිතුනේ කාල් නේමින් ගැන. කාල් නේමින් කියන්නේ කවුද? කාල් නේමින් රාවණ රජතුමාගේ ඉතිහාසයට සම්බන්ධ වෙන්නේ කොහොමද කියන දේ මේකෙන් අපි කතා කරන්න හිතුවා. කාල් නේමින් මේ නම රාවණ රජතුමාගේ කතාව අහලා තියෙන ගොඩක් අය අහලා ඇති. ඒත් මේ කවුද? රාවණ රජතුමාගේ කුඩා අවධියටයි එයාගේ පාලන සමයටයි මේ කාල් නේමින් කියන කෙනා වැදගත් වෙන්නේ කොහොමද? අපි කතා කරමු. කාල් නේමින් කියන්නේ රාවණ රජතුමාගේ මාමා. ඒ කියන්නේ පුෂ්පට්ටකා දේවියගේ මල්ලි. ඔක්කොටම කලින් රාවණා පරම්පරාව ගැන මම පොඩි සටහනක් දීලා ඉන්නම්. අපි මේ කතාව පුලස්ත්‍රි ඍෂිතුමාගෙන් පටන් ගත්තොත් පුලස්ත්‍රි ඍෂිතුමාගේ පුතා තමයි විශ්ව මුනිවරයා. විශ්ව මුනිවරයාට හිටියා බිරිඳවරු 5 දෙනෙක්. ඒකේ පළවෙනි බිරිඳ තමයි ඊලා දේවිය. ඊලා දේවියගේ විශ්ව මුනිගේ පුතා තමයි වෛශ්‍රවණ. නැත්නම් අපි හැමෝම දන්න කුවේර කියන්නේ. ඊට පස්සේ බිරිඳ තමයි පුෂ්පට්ටකා දේවිය. ඔවුන් දෙදෙනාට ළමයි දෙන්නෙක් හම්බ වෙනවා. ඒ තමයි රාවණ සහ කුම්භකර්ණ කියන්නේ. අනිත් බිරිඳ, ඒ කියන්නේ තුන්වෙනි බිරිඳ තමයි නාගවංශික කුමාරිකාවක් වන මාල්ලී කියන කුමාරිකාව. ඒ දෙදෙනාට ලැබෙන දරුවා තමයි විභීෂණ කියන්නේ. ඒ වගේම හතරවෙනි බිරිඳ. ඒ තමයි කුම්භනිසි කියන්නේ. ඔවුන්ගේ දරුවන්ගේ නම් තමයි තිසරණන් සහ නිවුන්නු දෙන්නෙක් වුණ කරන් සහ දුෂණන් කියන්නේ. ඒ වගේම අන්තිම බිරිඳ රාගදේවි. ඔවුන් දෙදෙනාට ලැබුණු දරුවා තමයි රාවණ රජතුමාගේ එකම සහෝදරිය වෙන සුපර්ණිකා කියන්නේ. මෙතනින් රාවණ රජුගේ අම්මා, ඒ කියන්නේ පුෂ්පට්ටකා දේවියට තමයි මහම්බිකාව. නැත්තම් අපි හැමෝම දන්න විදිහට කියන අගබිසව කියන තනතුර ලැබිලා තිබුණේ. ඒ පුෂ්පට්ටකා දේවියගේ සහෝදරවරු 10 දෙනාගෙන් කෙනෙක් තමයි කාල් නේමින් කියන්නේ. විශ්ව මුනි පුෂ්පට්ටකා දේවියව සරණ පාවා ගද්දී පුලස්ත්‍රි ඍතුතුමා කිව්ව නිසා කාල් නේමින් මාලිගාවේ නතර කරගන්න එක කරගෙන යනවා. මොකද පුලස්ත්‍රි ඍතුතුමා දැනගෙන හිටියා රාවණ රජු කියන විශිෂ්ට රණසූරයා නිර්මාණය කරන්න ප්‍රධානම සාධකයක් වෙන්නේ කාල් නේමින් කියලා. කාල් නේමින් මේ විදිහට මාලිගාවට ආවට පස්සේ පුලස්ත්‍රි ඍතුතුමා කාල් නේමින්ව ඔහුගේ ප්‍රධානම ශිෂ්‍යයා කරගන්නවා. පුලස්ත්‍රි ඍතුතුමා දන්න සියලුම ශාස්ත්‍රය කාල් නේමින්ට කියලා දෙනවා වගේම ඒ ශාස්ත්‍රය අනිත්‍යයට කියලා දෙන්නේ කොහොමද කියන දේත් කාල් නේමින්ට ප්‍රගුණ කරනවා. පුලස්ත්‍රි ඍතුතුමා කියන්නේ ගොඩාක් ශාස්ත්‍ර ප්‍රගුණ කළ කෙනෙක්. ඒ අතරින් ප්‍රධානම වගේම ප්‍රසිද්ධම ශාස්ත්‍රයක් තමයි වෛද්‍ය ශාස්ත්‍රය. එතුමා කාල් නේමින්ට හා රාවණ රජතුමාට උගන්වපු විදියට මේ ලෝකයේ තියෙන හැම ගහක්ම පැලෑටියක්ම යම්කිසි අර්ථයක් ඇතුව තමයි මේ ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ හැම පැලෑටියක් හෝ ගහක්ම බෙහෙතක් හෝ විසක් ඇතුව තමයි බිහි වෙලා තියෙන්නේ. මේ මම කියන කරුණු අපේ ස්වස්තිත්වය තුල සඳහන් වෙලා තියෙනවා. මේ ශාක වර්ග ගැන සිරුරේ ලෙඩ රෝග පාලනය වෙන ත්‍රි ධාතුන්. ඒ කියන්නේ වා, පිත්, සෙම් ගැනත් සිරුරට වැටෙන ආහාර අනුව මේ වා, පිත්, සෙම් වෙනස් වෙන විදියත් ඒව නිසා ලෙඩ රෝග සෑදෙන ආකාරයත් මගේ පුලස්ත්‍රි ඍතුතුමාගේ වැදගම් කියන වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි කාල් නේමින්ට රාවණ රජුව බාර දෙනු ලැබුවේ. රාවණ රජු ජීවත් වුණේ කාල් නේමින්ගේ මේ කතාවල. රාවණ රජු ඉපදෙන්නත් කලින් ඉඳන් තමයි ලංකාවත් ඉන්දියාවත් අතර සුර අසුර ගැටුම්. නැත්තම් දේව වංශයත් යක්ක වංශයත් අතර ගැටුම් ඇති වුණේ. සූර්යයට වන්දනාමාන කරන නිසා රාවණ රජුගේ පෙළපත අසුර ලෙසත් දෙවියන්ට වන්දනාමාන කරන අය සුර ලෙසත් හැඳින්වුවා. ඊට අමතරව ලංකාවේ ඒ වෙද්දී රාක්ෂ වංශයත් නාග වංශයත් ජීවත් වුණා. කාල් නේමිනුත් පුෂ්පට්ටකා දේවියත් අයිතුනේ මේ රාක්ෂ වංශයටයි. මම ඒ කතාවත් ඔයාලට කියන්නම්කෝ. ඉපැන් ඉතිහාසයේදී මේ වංශ ලංකාවේ එක එක ප්‍රදේශ පාලනය කරලා තියෙනවා. මේ ප්‍රදේශය යටත් කරගන්න මේ වංශ අතර ගැටුණුත් ඇති වෙලා තියෙනවා. මෙතනදී රාක්ෂ වංශයට අයිති ප්‍රදේශ දේව ගෝත්‍රය විසින් අල්ලා ගන්නවා. එහිදී කාල් නේමින් සහ පුෂ්පට්ටකා දේවියගේ තාත්තා වුණු සුමාලි රජ පරාජයටපත් වෙනවා. හැබැයි එයින් ටික කාලයකට පස්සේ වෛශ්‍රවණ රජතුමා, ඒ කියන්නේ විශ්ව මුනිගේ පළවෙනි පුතා මේ දේව වංශය නැවත පරාජය කරලා ඒ ඔවුන්ට අයිති ප්‍රදේශ ඔහුගේ අන්තර්ගත ගන්නවා.
වෛශ්‍යවන මේ දේවරාක්ෂය පරාජය කරලා එළවලා දාද්දී ඔවුන් සතුව හිටිය සිරකරුවන් ඌට අයිති වෙනවා. මේ හිටකාරයන් කීප දෙනා අතර සුමාලි රජුගේ දුවරුන් තිදෙනා. ඒ කියන්නේ කයිකසි, කුම්බනිසි සහ පුෂ්පොත්තකා හිටියා. මේ අයව තමන්ගේ තාත්තට සරණ පාවාගෙන බලගටු පුත්‍රයෙක් බිහි කරන්න කියලා වෛශ්‍යවන එවනවා. ඊට අමතරව නාගවංශයේ කුමාරිකාවක් වුණ මාල්නී කියන කුමාරිකාවත් විශ්‍රමුණියට සරණ පාවා ගන්න එවනවා. ඒ විදිහට තමයි කාල්නේමින් මේ කතාවට සම්බන්ධ වෙන්නේ. මම කිව්වා කාල්නේමින් රාවණ රජතුමාට සෑම ශාස්ත්‍රයක් ගැනම දැනුම ලබා දෙනවා කියලා. ඒ ශාස්ත්‍ර අතර වෛද්‍ය විද්‍යාව, තාරකා විද්‍යාව, ජීව විද්‍යාව වගේම ජ්‍යොතිෂ ශාස්ත්‍රයත් අයිති වෙනවා. සමහර සාක්ෂි වලට අනුව නීලාගිරි කියන කඳ මුදුනේ විශ්‍රමුණිගේ තාරකා පරීක්ෂණාගාරයක් තිබුණා කියලා මේකේ තාරකා ගවේෂකයන් වගේම නක්ෂත්‍ර ශාස්ත්‍රවලට සේවයේ ඉදිරිය කියලා සඳහන් වෙනවා. මේ පරීක්ෂණාගාරවලදී තමයි කාල්නේමිනුත් රාවණ රජතුමාත් තාරකා විද්‍යාව ගැන දැනුම ලබාගෙන තිබුණේ. මේ මම කියන සමහර දේවල් අපිට විශ්වාස කරන්නත් බෑ වගේ තමයි. මොකද මේවල භෞතික සාක්ෂි තාම අපිට හම්බෙලා නැහැ. හැබැයි එහෙමයි කියලා මේ හම්බෙලා තියෙන ලිඛිත සාක්ෂි අපිට අයින් කරලා දාන්නත් බෑ. මොකද අපි ආගමක් ගත්තත් බෞද්ධ ධර්මය, කතෝලික ආගම, ඉස්ලාම් ආගම, හින්දු ධර්මය වුණත් අපිට භෞතික සාක්ෂි වලින් හම්බෙන්නේ නැහැ. ඒවලත් අපි ලිඛිත සාක්ෂි වලින් තමයි දේවල් විශ්වාස කරන්නේ. ඒ නිසා මේ තියෙන ඉතිහාසය ලිඛිත සාක්ෂි වල විතරක් තියෙනවා කියලා අපිට අතහැරලා දාන්නත් බෑ. ඒකම හැමදාම කියන්නේ අපේ ඉතිහාසය අපි පම්පෝරි ගහන්න නෙමෙයි. අපේ අනාගතයට වැඩක් කරගන්න ඉගෙන ගන්න ඕනේ. අපිට මේ වගේ දියුණු තාක්ෂණයක් තිබ්බනම් ඇයි අපිට අනාගතයේ මේ වගේ දියුණු තාක්ෂණයක් හදාගන්න බැරි කියන දේ හිතන්න තමයි මේ ඉතිහාසය ඉගෙන ගන්න ඕනේ. නැත්නම් අහලා තියෙන ගොඩක් අය කියනවා මේ ඉතිහාසය ඉගෙනගෙන මොකක්ද ඉන්න අපිට ඵලේ. මේ ඉතිහාසය ඇත්තද? ඔක්කොම වෙන්නේ මේ ඉතිහාසය ඇත්තද නැත්තද කියලා දැනගන්න කලින් මෙහෙම ඉතිහාසයක් තිබ්බනම් අපිට ඒකෙන් අනාගතයට ගන්න පුළුවන් ප්‍රයෝජන මොනවද කියලා හොයන්න තමයි මේ වගේ වීඩියෝ සීරීස් එකක් අපි ගේන්න හිතුවේ. අපි අපේ කතාවට ආය ආවොත් කාල්නේමින් මේ විදියට රාවණ රජුට ගුරුහරුකම් දෙන්න පටන් ගත්ත කාලෙදීම පුෂ්පොට්ටකා දේවියගේ දෙවෙනි දරුවා නැත්නම් රාවණ රජුගේ සහෝදරයා කුම්භකර්ණත් ඉපදුණා. මේ විදියට රාවණ රජුගේ කුඩා කාලය ගෙවිලා ගියා. මේ කාලේදී අපේ රට ප්‍රධාන කොටස් තුනකට බෙදලා තිබ්බා. ඒක හරියට ලංකාව ප්‍රධාන ශක්තිමත් නගර තුනකට බෙදලා තිබ්බා වගේ කිව්වොත් හරියි. මේ නගර තමයි ලංකාපුරය, ආලකමන්දාව සහ පුලතිස්ටි පුරවරය කියන්නේ. ලංකාපුරය කියන්නේ යක්ක වංශිකයන්. ඒ කියන්නේ රාවණ රජු, විශ්‍රමුණි වගේ මම කලින් කිව්ව අපේ අය ජීවත් වුණු ප්‍රධාන ස්ථානයක්. ආලකමන්දාව කියන්නේ වෛශ්‍යවන ජීවත් වුණු නගරය. පැරණි පොත් හා සාධක වලට අනුව මේ ආලකමන්දාව විග්‍රහ කරලා තියෙන විදියට අද සීගිරි කියලා අපිට ගොඩක් දුරට හිතා ගන්න පුළුවන්. මම මේ ගැන කලින් වීඩියෝ එකක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ සීරීස් එකේ ඊළඟ වීඩියෝ එකකත් මම මේ ගැන වැඩිපුර කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම පුලතිස්සි පුරවරය කියන්නේ පුලස්ත්‍රි රජතුමා ජීවත් වුණු වගේම ඔහුගේ ඔසුවයන් තිබුණු ප්‍රදේශය. රාවණ රජු නිසි කාලයේ එද්දී පුලස්ත්‍රි පුරවරයේ ඉන්න පුලස්ත්‍රි රජතුමා මුණ ගැසීමට කාල්නේමින් එක්ක ලංකාපුරයට පිටත් වෙනවා. මේ ගමන අතරමඟදී තමයි රාවණ රජු පළවෙනි වරට ආලකමන්දාවට පැමිණෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් මම රාවණ රජුගේ ආලකමන්දාවට පැමිණීම හා පුලතිස්සි පුරවරයට පැමිණීමේදී වුණ දේවල් කතා කරන්න කැමතියි. මේ වීඩියෝ එක පටන් ගද්දී මම කිව්වා වගේ මේ වීඩියෝ සීරීස් එකෙන් අපි රාවණ රජුගේ කුඩා අවධිය, රාවණ රාජධානිය නැගිටීම වගේම රාවණ රජුගේ මියාම දක්වා එක දිගට වීඩියෝ ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේකෙදි අපිට මේ ගැන දැනගන්න හම්බුන සියලුම කරුණු වගේම ඔයාලට ඉදිරිපත් කරන්න අපි කැමතියි. එහෙනම් මෙතනින් මේ වීඩියෝ සීරීස් එකේ මගේ පළවෙනි වීඩියෝ එක මම ඉවර කරනවා. ඔයාලා ඉස්සරහට අපිත් එක්ක එකතු වෙලා ඉන්න කැමති නම් අපි subscribe කරන්නත්, මේ වීඩියෝ එකට කැමති නම් මේකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.